හරි ඉතින් කට්ටියටම ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ Solidworks පාඩම් මාලාවේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මේකෙදි මම Solidworks ගැන ඉන්ට්‍රොඩක්ෂන් එකක් තමයි දෙන්නේ. ඊට පස්සේ කාලෙන් කාලෙට මේ Solidworks වෙනස් වෙච්ච විදිහත් පොඩියට ඉන්ට්‍රොඩක්ෂන් එකක් යනවා. ඔයාලට දැනුත් ඒක බෑග්ග්‍රවුන්ඩ් එකේ ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම මගේ ප්ලෑන් එක තමයි Solidworks වල ඉන්ට්‍රොඩක්ෂන් එකෙන් පස්සේ තමා අපි බේසිකලි කොහොමද ෆීචර්ස් යන්නේ ඊට අමතරව මම Solidworks වල ප්‍රොඩක්ට් ඩිසයින් කරන විදිහත් දානවා. ඒකදී මම ගොඩක් කාට එකේ යන ෆීචර්ස් ගැන කතා වෙන්නේ නැති වෙයි. හැබැයි Solidworks ගැන ඒ කතා කරන්න පුළුවන් විදිහේ ටියුටෝරියල් සීරීස් එක තමයි මේ යන්නේ. හරි මම මුලින්ම Solidworks වල ඔරිජින් එක ගැන පොඩි කෙටි හැඳින්වීමක් කරන්නම්. මොකද ඒක ගොඩක් වැදගත් වෙයි ඔයාලට. Solidworks වල මේ හිස්ටරි එක දැන ගැනීම සමහර වෙලාවට මේ software එකට ඉන්ට්‍රස්ට් වෙන්න පොයින්ට් එකක් වෙන්න පුළුවන්. හරි Solidworks ලා මේක ආරම්භ කරන්නේ 1993 දෙසැම්බර්. ඉතින් ඔයාට තේරෙන්නේ නැති මේක දැන් මේ කාලෙන් කාලට වර්ධනය වෙලා යද්දි මොනවද අලුතෙන් ඇඩ් උනේ වගේ තමයි ඒකේ අපියරන්ස් එක ඉන්ටර්ෆේස් එක කොහොමද චේන්ජ් උනේ කියලා ඔයාට බෑග්ග්‍රවුන්ඩ් එකේ පේන අතරේ මම තව විස්තර ටිකක් කියන්න. දැන් මේක ඇවිල්ලා අවුරුදු 25ක් විතර කාලයක් වෙනවා. එදා ඉඳන් මුල්ම Solidworks software එක වෙන්නේ Solidworks 95. ඉතින් එදා ඉඳන් අද දක්වා එක දිගට අප්ඩේට් එනවා. ඉතින් අමුතුවෙන් කියන්න ඕනේ නෑ ඒ විදිහට අප්ඩේට් එනවා කියන්නේ software එක කොච්චර දුරට user ගේ පැත්ත අරන් ඇද්ද කියන එක. අවුරුදු 25ක් කියන්නේ ගොඩක් වෙලාවට තරුණ වී කියන්නේ අපේ ගත්තොත් තරුණ වී සිටින ළමයෙක්ගේ වයස වගේ තමයි තරුණයෙක්ගේ වයස. ඉතින් මේ software එකත් ඒ වගේ ලොකු කාලයක් තිස්සේ ඩෙවලොප් වෙවි ආපු එකක්. තව පොඩි ඉන්ට්‍රස්ට් කාරණාවක් කිව්වොත් මේක DCS ලා 1995 දී පස් රිලීස් කරනකොට ලෝකේ මේක අලෙවි වෙලා තියෙන $4000ක් වගේ විශාල මුදලකට. ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන්ද ඒ වගේ 1995 දී $4000ක් කියන්නේ අදට සාපේක්ෂව ලොකු මුදලක් කියලා අනිවාර්යෙන් ඔයාලට හිතේ. හැබැයි ඒ කාලේ software වල දැනුවත් කම්පියුටර් වල පරිණාමයත් මුල් අවදිවල සිදුවෙච්ච නිසා මේක ඇත්තටම ඩ්‍රීම් කන්සෙප්ට් එකක් වගේ තමයි ගියේ. ඒ වෙනකොටත් තිබ්බ CAD සිස්ටම් වල මිල $18000ක් වගේ ඉතා අධික මුදලකට තමයි ගියේ. ඉතින් ලොකු චැලෙන්ජ් එකකට DS Solidworks ලා ඉතින් මේක යූස් කරලා තමයි අපිට මේ දක්වා යනකම් ආවේ. ඉතින් ඒ වෙනකොට මේගොල්ලෝ අද දක්වා ඒගොල්ලොන්ගේ තියෙන ලොකුම කන්සෙප්ට් එක තමයි මේකේ තියෙන learning basic concept එක. ඒ කියන්නේ ගොඩක් වෙලාවට යූසර්ට ඉතාම පහසුවෙන් මේක ඉගෙන ගැනීම හැකියාව තියෙනවා. ඒ කාලෙත් මේගොල්ලෝ රිලීස් කරද්දී කිව්වේ අවුරුදු 3කින් සාමාන්‍යයෙන් CAD සිස්ටම් එකක් පුරුදු වෙන කෙනෙක්ට මේ software එක මාස 3කින් ඉගෙන ගන්න පුළුවන් සහතිකය දුන්නා. ඉතින් ඒකත් එක්ක අපිට මේ software එක ඉතාම පහසුවෙන් ඉගෙන ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ වෙනකොට DS Solidworks ලා මිලියන 3.5ක් ලයිසන්ස් රිලීස් කරලා තියෙනවා කියලා නිල වශයෙන් කියනවා. 2000 මම හිතන්නේ මේ නිල වාර්තා 2018 වර්ෂයේ නිකුත් කරපු එකක්. ඒකනොත් ස්පෙෂල්ම දේ තමයි මේකෙන් බහුතරයක්ම ස්ටුඩන්ට් වර්ෂන් විදිහට තමයි ඒගොල්ලෝ රිලීස් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේක ඉගෙන ගන්න අයට මේගොල්ලෝ ෆ්‍රී වර්ෂන් එකක් විදිහට ස්ටුඩන්ට් වර්ෂන් එක දෙනවා. ගොඩක් අග යන්න ඕනේ දෙයක් තමයි මේගොල්ලෝ මේක කරලා තින්නේ. තවත් විදිහට කතා කරනවා මේක රිටන් වෙලා තියෙන්නේ Parasolid kernel එකත් එක්ක. ඉතින් ඒ වගේම තමයි මේ software එක PTC Creo Pro Engineer කියන ඩෙවලොපර්ස් ලා ඉතින් මේක එක දිගට මේ වෙනකන් ඩෙවලොප් වෙලා ආපු software එකක්. ඉතින් හිස්ටරි එක ගැන යම් අදහසක් ගත්තනේ. එහෙනම් අපි යන්දන් Solidworks කළ ෆස්ට් ලෙසන් එක මෙතනින් පටන් ගමු. beginner tutorial number 1 එක දැන් ආරම්භ කරමු.